මමයි මගේ තාත්තයි මාකට් එකට ගියා. ඉතින් මේ වගේ දෙයක් කියනකොට ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්නේ තමයි මේ මමයි මගේ තාත්තයි. එතකොට my father and meද නැත්නම් my father and Iද මේක යූස් කරන්නේ මගේ තාත්තයි මමයි මාකට් එකට ගියා. ඒ වගේ තැන්වලට අපි දාන්න ඕනේ මේ වගේ වාක්‍යයක් පටන් ගන්නකොට අනිවාර්යයෙන්ම අපි දාන්න ඕනේ මේ me කියන එක නෙමෙයි. right? මේකේ grammar වලින් කොහොමද මේ ටික හැදෙන්නේ ඒව වැඩක් නැහැ අපිට. මම මේ කියන්නේ සරලව මතක තියාගන්න වාක්‍යයක් පටන් ගන්නකොට මමයි ඇයයි ඊට පස්සේ මමයි මගේ යාළුවයි පාටි එකට ගියා. මමයි මගේ මල්ලි බත් කෑවා. ඒ වගේ දේවල් පටන් ගන්නකොට මම කියන එක හඳුන්වන්න ඕනේ I කියන එකෙන් me නෙමෙයි me නෙමෙයි එන්න ඕනේ. ඕක සරලවම තේරුම් ගන්න. ලොකුවට මේ පාඩම කරන්න අවශ්‍ය නැහැ. ඔන්න ඕක තමයි සරලවම මට කියලා දෙන්න ඕනුනේ. right? අනිත් එක මේ වගේ දේවල් වලදී මම මගේ යාළුවයි මාකට් එකට ගියා. මමයි මගේ යාළුවයි බත් කෑවා. මගේ අම්මයි ටීවී එක බැලුවා. මේ වගේ දේවල් වලදී මුලින්ම පටන් ගන්නවා දැන් සිංහලෙන් මායි මගේ අම්මයි. මායි මගේ යාළුවයි. එහෙම තිබ්බට මම කියන එක දෙවණියට දාන්න. ඒ කියන්නේ my friend and I අන්න එහෙම. නැතුව I and my friend මෙහෙම සමානින් කියන්නේ නැහැ. මම කියන එක දෙවණියට දාන්න මුලින්ම දාන්න අනිත් පුද්ගලයාව. මායි මගේ තාත්තයි ග්‍රවුන්ඩ් එකට ගියා. එතකොට මායි මගේ තාත්තා කිව්වට ඒක ඉංග්‍රීසි වලදී මගේ තාත්තයි මමයි කියලා. My father and I went to the ground, went to the playground. My father and I went to the playground. ඔන්නෝම කියන්න පුළුවන්. සරලව මම මේක ඉගෙනුවේ මොකද්ද? I තමයි මෙතන වාක්‍යයක් පටන් ගන්නකොට දාන්න ඕනේ. මමයි මගේ යාළුවයි, මමයි මගේ තාත්තයි, මමයි මගේ අම්මයි. right? මමයි මගේ නංගි, මගේ අක්කයි. My elder sister, my younger sister and I ate apples. ඔන්නෝම කියන්න පුළුවන්. තේරුණාද? ඉතින් මේකේ උදාහරණ ටිකක් මම කියලා පෙන්නන්නම්. ඉතින් මේ උදාහරණ ටික වෙනම නෝට් කරගන්න, වෙනම පොතක ලියා ගන්න. ඉතින් එතකොට මේවා හරි විදිහට කාත් එක්ක උනත් කතා කරන්න පුළුවන් වැඩකාරයෙක් වගේ. බලමු. පළවෙනි උදාහරණේ තියෙනවා she and I. එයයි මමයි. හරිද? එයයි මමයි she and I went to the office. office එකට ගියා. එයයි office එකට ගියා. හරි? මේ එයා කියනකොට මෙතන he ගන්නත් පුළුවන්, she ගන්නත් පුළුවන්. ඒ තැනේ හැටියට ඔයා කියන්නේ ගැහණු කෙනෙක් ගන්න. එතකොට she කියන එක ගන්න ඕනේ. එයා කිව්වහම. ඔයා එයා කියලා හඳුන්වන්නේ පිරිමි කෙනෙක් නම් he කියලා ගන්න ඕනේ. right? මෙතන ඇය කියනකොට she කියන්නේ. She and I went to the office. ඔහොම කියන්න පුළුවන්. නැතුව මේක she and me went to the office නෙමෙයි. මේක සම්පූර්ණයෙන්ම වැරදි. තේරුණාද? බලමු ඊළඟ එක. He and I are eating now. ඒ කියන්නේ eating now. කනවලු දැන්. කවුද? මමයි ඔහුයි. මමයි එයයි දැන් කනවා. He and me නෙමෙයි he and I. තේරුණාද? He and I are eating now. right. ඊට පස්සේ තියෙනවා Dilan, Ruvini and I will meet you tomorrow. හෙට ඔයාව හම්බ වෙන්නම් මමයි ඩිලානුයි රුබිනි. දැන් මෙතන මේ I කියන එක මුලින්ම දැම්මේ නැහැ. හරි? ඊතුරු පුද්ගලයෝ දෙන්න තමයි මුලින්ම දැම්මේ. I කියන්නේ මම කියන කෙනාව පස්සේ දාන්න. Dilan, Ruvini and I will meet you tomorrow. ඉතින් මම හිතනවා ඔක තේරුණා කියලා. ඉතින් මම මේක තව ටිකක් පැහැදිලි කරන්න. මෙන්න මේ උදාහරණ බලන්නකෝ. Her and me received New Year presents. මේ presents කියන්නේ තෑගි කියන එක. හරිද? Her and me received ලැබුණා. ඇයටයි මටයි මොනවද? New Year presents. ඒ කියන්නේ අලුත් අවුරුදු තෑගි හම්බ වුණා. මේකට මේ her and me කියලා දැම්මොත් වාක්‍ය පටන් ගන්නකොට හරිද වැරදිද? මේක සම්පූර්ණයෙන්ම වැරදි. කොහොමද දෙන්න ඕනේ? ඇයටයි මටයි. She and I received New Year presents. ඔන්නෝමයි එන්න ඕනේ. වැඩිදුර මේක පැහැදිලි කරන්න දෙයක් නැහැ. දැන් මේක ඔයගොල්ලන්ට තේරෙනවා. බලමු ඊළඟ එක. New Year presents were given to her and me. මේ මොකද්ද මේ? මම කලින් පාඩම් මාලාවේ මොනවද කළේ? passive voice. මේ passive voice විදියට තියෙන්නේ. ඉතින් passive voice විදියට තියෙනකොට මෙන්න මේක හරියටම හරි වාක්‍යයක්. New Year presents were given. New Year presents were given. ඒ කියන්නේ අලුත් අවුරුදු තෑගි දුන්නා. කාටද? අන්න එතකොට අපිට දාන්න පුළුවන් මටයි ඇයටයි. Given to her and me. ඉතින් බලන්නකෝ. New Year presents were given to her and me. ඇයටයි මටයි අලුත් අවුරුදු තෑගි හම්බ වුණා. එතකොට අපිට මේක දාන්න පුළුවන් her me කියන එක. ඉතින් මෙන්න මේ වගේ තැන්වලදී her and me කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙහෙම එකක්. මම ඇයත් එක්ක ආවා. I came with her. මම මගේ අම්මත් එක්ක ආවා. I came with my mother. alright. මම එයා එක්ක ආවා. එතකොට අපි ඔහු කියලා ගමුකෝ. I came with him.
අන්න ඒ වගේ තැන්වලදී වාක්‍යයක් අවසානයේදී මෙන්න මේ her him ඕන නමක් ඕන දෙයක් අපිට ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් වාක්‍යයක් පටන් ගන්නකොට her him ඒ වගේ දේවල් වලින් සාමාන්‍යයෙන් පටන් ගන්නෙ නැහැ. හරි? I කියන එකත් දෙවණියට දාන්න. She and I, he and I, my father and I, Dilan and I, Ruini and I. ඉතින් බලන්නකෝ මෙන්න මේ වාක්‍ය කොහොමද කියලා මේ passive voice එකක් කියන්නේ. මේක හරිද බලන්නකෝ, හරිද වැරදිද කියලා බලන්නකෝ. Nivea presents were given to she and I. සම්පූර්ණයෙන් වැරදි. වාක්‍යයේ අවසානයේ මේ she and I තියෙන්න බෑ. එතකොට her and me කියලා එන්න ඕන. තේරුණාද? Nivea presents were given to her and me. අන්න එහෙමයි එන්න ඕනේ. ඉතින් මං හිතනවා ඕක හොඳට මොළුවට යන්නේ නැති කියලා. ඉතින් මේකේ මුලින්ම තිබ්බා මමයි ඇයයි ඔෆිස් එකට ගියා. She and I went to the office. ඉතින් ඕක ඔළුවේ තියාගන්න. කවදාවත් අපිට වාක්‍යයක් මුලදී පටන් ගන්නකොට මෙන්න මේ වගේ දෙයක් අදහස් කරනවා නම් මේ වගේ තේරුමක් එන්න ඕන මමයි එයයි ඔෆිස් එකට ගියා. මමයි එයයි ස්කෝල්ට ගියා. අම්මයි මමයි මාකට් එකට ගියා. එතකොට my mother and me නෙමෙයි. my mother and I went to the market. ඉතින් මේක ලොකුවට හිතන්න දෙයක් නෑ. මේක හරියට ඔළුවට දාගන්න. ඉතින් තමන් මේක හරියට ඉගෙනගෙන අනිත් කට්ටියටත් කියලා දෙන්න. මම හැමදාම කියනවා වගේ තමන් දෙයක් දන්නවා නම් නිකන් ඉන්න එපා. අනිත් කට්ටියට කියලා දෙන්න, බැරි කට්ටියට කියලා දෙන්න. ඒක ලොකුම ලොකු පිනක්. හැමදාම කියනවා වගේ. ඉක්මනින් අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, හැම දරුවෙක්ම, හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.